संबंध देखिए मे मुल कमर पीटी मे मे वॉइस कट कलूम लगी अरगने संबंध आवलते मगे इस्कोले मधु इस्कोल की मट वा उर्दू हतर कटकाली मट मगे इस्कोले अने गम अवट मे कमर पीटी आवड़ते सीलू गंबल सहोदरियो सहोदरियो मगे इस्कोलट आवे ए सहोदर सहोदर इस्कोले काले मम हिटपो एटिया नो हिटिया एटिया ए हेमूम मट इकवागी आदर ए हेमूगे मगे वाले मंग वश उम दीकटेन हई सांप्रदायिक देशपालनावागे मे अनेकन मट मडगहन देशपालनात्मे मम कुडुकार्यो धन्यवाद पाताल कार्यो धन्यवाद मिनीमरूह धन्यवाद मम यानी नै मटपुलवंगनोति कवधर दवस पार्लिमेंट तोट मनुष्यकम पिरिच्च मिनिसुति का पार्लिमेंट यवान उत्साह करनो දැන් ආණ්ඩුව කියන රාජතාන්ත්‍රික බලපත්‍රයක් තිබුණේ නැහැ කියලා. අපි විශ්වාස කරන්න නම් තිබුණේ නැහැ කියලා. එතකොට මදුෂ්ල අත්අඩංගුවට ගත් එක බදා ගන්න ඕනෑ තරම් මිනිස්සු ටිකක් ඉන්නවා. හැබැයි પાස්පෝර්ට් රාජතාන්ත්‍රික પાස්පෝර්ට් කාගේද හැදුවේ කවුද? ඒවට කියන උත්තරේ තමයි එහෙම අය අහුවෙලා නැහැ කියන එක. හැබැයි බලමු අපි මේ පරීක්ෂණ හරියට ක්‍රියාත්මක වෙනව නම් මේක දිග්ගැස්සේවි හරි තැන්වලට. එතකොට අපිට දැනගන්න පුළුවන් වේවි પાස්පෝර්ට් හදලා දුන්නු නම් හදලා දුන්නේ කවුද? ඊට පස්සේ රාජතාන්ත්‍රික බලපත්‍ර හදාගෙන තියෙන්නේ කොහොමද? සාමාන්‍ය කෙනෙක්ට කොහොමද රාජතාන්ත්‍රික බලපත්‍රයක් හම්බ වෙන්නේ? මදුෂ්‍යක ගනුදෙනු කරේ කවුද? ඒව මොන වගේ ගනුදෙනුද? ඒව කොච්චර දිග්ගැස්සලා තිනුනොද කියලා අපිට අද හෙටම මේ සියල්ලම හෙලි කරගන්න පුළුවන්කම ලැබේවි. मगे संबंध है मम की मम्मी कमर पीटी ओखो मिनस मगे संबंध मिनसु एक मगे स्कूल के पियालू अने मगे हितवत्त ज्ञाति मे ओखो मिट्टी मगे तेक् लंग हितवत्क मक्ति बुड़ मिनसु मधुष मगे जीवित मट हमला तीन दवास देखा स्कूल काले के दवास देखा ईट पास तब दवास दस हतर वृद्ध इतर कमर पीटी इदी देखा ऐ हम मेरे मगे जीवित कवदावत मट हम बिलाने हम उमुना वक्त बिलदने आसा वक्त बिलदने वेडक्ति बिलदने ऐ मुख वक्त बिलने या देखा नहीं मे आसा वक्त बिलदने मनोवत मटते बिलने ऐम उमुना वक्त बिलदने कमर पीटी मात्र मिनसु दान मगे सुर කරන්න કોઈ වගේ මිනිසුද මං ජීවත් වෙන්නේ કોઈ විදියද මගේ හැඩය මොකක්ද මගේ ප්‍රමාණය මොකක්ද ඔක්කොම මාතර මිනිසු දන්නවා විශ්වාස කරනවාද මේ මොහොම වතුර කණ්ඩායමට දියුතු දඩුවම් සම්බන්ධව මොකද ඔබ දන්නේ බයි නීති ක්‍රියාත්මක කිරීමට ඕ ශ්‍රී ලංකා නීති ක්‍රියාත්මක කිරීමද සමානව අදහස නැ අපරාධකාරයන් අත්අඩංගුවටගෙන තියෙනවා කියනක දැන් පැහැදිලි. එතකොට ඩුබායි වල නීතිමය තත්ත්වය මොකක්ද කියන එක ඩුබායි තාම පැහැදිලි කරලා නැහැ මං හිතන්නේ ආණ්ඩුවට. ආණ්ඩුව කියන ආණ්ඩු උත්සාහයක් ගන්නවා කියලා මදුෂ්‍යතුරු කණ්ඩායම ලංකාවට ගේන්න. අපි බලාගෙන ඉන්නවා ආණ්ඩුව මේ වෙලාවේ කොයි විදිහටද හැසිරෙන්නේ කියලා. හැබැයි අපිට ලැබෙන ආරංචිය අනුව ඇත්තට සම්බන්ධකම් තිබුණු මිනිස්සු ටිකක් ඉන්නවා කියලා අපිට ආරංචිය දෙනවා. මට කෙලින්ම ඇඟිල්ල දික් කරන්න බෑ මෙයා එක මෙයා සම්බන්ධකම් තිබුණා කියලා අපිට එහෙම කියන්න බෑ. අපිට කාටවත් මඩ ගහන්න බෑ. අපි ඒකට අකමැති. අපි දන්නවා නිර්දෝෂී මිනිහෙකුට මඩක් ගහනකොට බොරුවක් කියනකොට ඒ මිනිහට තියෙන වේදනාව සහ අමාරුව අපි දන්නවා. ඒ නිසා කාටවත් මඩ ගහන්න නෑ. මගර කොහේ හරි ඉඳලා නිසියාකාරයෙන් පරීක්ෂණ කරන්න කොන්දක් ආණ්ඩුවට තියෙන්න ඕනේ. කලාකරුවෝ වාතාවරණයක සම්බන්ධ වීම ගැන ඔබ මොකද හිතන්නේ? මෙහෙමයි ඉතින් මම දන්නේ නෑ ඒගොල්ලෝගේ සම්බන්ධතාවයේ දිගපළල මොකද්ද කියන එක මම දන්නේ නෑ. කලාකරුවෝ කීප දෙනෙක් මේ සාදේදී මුණ ගැහිලා තියෙනවා පොලිස් බාරයට පත් වෙලා තියෙනවා ඒගොල්ලොන්ගේ තිබුණු හිතවත්කම් මොකක්ද ඒක මම මොනවද දන්නේ නැහැ ඒවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සහ CID පරීක්ෂණ කරાવી එතකොට මේ පරීක්ෂණ වලට අනුව ඒ තිබුණු යාළුකම් මොනවද ඒ තිබුණු යාළුකම් කොයි වගේද කියලා හොයාගන්න පුළුවන්කම ලැබෙයි मधुष्यक संबंधा विविध संबंध पहुगी काल देशपालने कथा तिबुना अरे मेक पहात गलागे लेसी मत ऐ मलगेदर गिया मट मिनी मरुण हम ये मिनी मलगेदर अन्न बे बे मलगेदर गि हम मंग व्यापार एपड़गतर सल दील तीन ये अपराध कारो इट पास मलगेदर गि अपराध इकट संबंध अपराध कौकसा अब महान मेरटे मिनी सुंगे अपराध कार्य कुट अत्दाउदेन हितवत्कान इकम मिनी हर ये मलगेदरटे आय अपराधकारत्व के संबंधता कौर अपराधकारत्व के संबंध पेन्न हे भाई मट कोंदुना अपराधकार्य उना मनुष्य
තාත්ත කෙනෙක්ගේ මළ ගෙදරට යන්න මට අපරාධකාරියව දාලා නැහැ මංගියේ මිනිස්සෙක්ගේ මළ ගෙදරකට එහෙනම් බලනව නම් මිනිහෙන් බාම් කරපු මිනිහත් අරදී ඒ මිනිහට පාංශුකූල දුන්න හාමුදුරුවන් වහන්සේලාත් අරදී ඒ මිනිහට බෙර ගහපු මිනිසුත් අරදී ඒ මිනිහට කර තියපු මිනිසුත් අරදී අන්තිමට මේ මහපොළොවත් ඒ මිනිහ සම්බන්ධයෙන් වැරදි මේ සමාජය මම විශ්වාස කරනවා ජවිපේ දැන් උත්සාහ කරමින් ඉන්නවා අලුත් සිස්ටම් එකක් රට ඇතුලේ හදන්න හැබැයි සිස්ටම් එක හදන්න කලින් මහත්තු තමුන් වහන්සේලාගේ ඔළුවල තියෙන කුහකත්වයයි ඉරිෂ්‍යාවයි වෛරයයි පැත්තකින් තියලා බලන්න සිස්ටම් එක ඔටෝමැටිකලි ඔළුව ඇතුලේ හැදේවි මේ කියන්නේ මේ ජවිපේ සම්බන්ධව මේ තරම් මතයක් ගේන්න ඔබත් යම් ආකාරයක මුල් අවස්ථාවල වල ජවිපේත් එක්ක යම් සම්බන්ධතාවයක් තිබිච්ච දේශපා යම් ප්‍රවේශය मगे किसीम वैरी देशपालन पार्लमेंट मगे पुद्गली तरह मंगी अनुकुमार दिशानायक महत्या पार्लमेंट तुले हम बिल्ला अनुकुमार दिशानायक महत्या लंगी माडला मंक अनुराये मे करगे मुखद देखियला तो याको ने अरपत्तिंगहानी सा मे पत्तिंगहान एकतम योग वेन्न किया गोलो गहान तो मे पत्र तो अनुकुमार मंगे गोल्लो गहाना गोल्लो मडगहल मत ओगुल देशपालन व्यापारी करगे किया अब मम की आने मे बिला मट जवी पत्ते का किसीम वैरी आकर तरह गोलोंगे देशपालन प्रतिपत्ति मडगहान के गोलोंगे क्रम है එතකොට බොරුවෙන් අන්දනක ඒගොල්ලෝගේ දේශපාලන දර්ශනය. ඉතින් මට ඒ දර්ශනයන් සම්බන්ධව හරි ප්‍රතිපත්ති සම්බන්ධව හරි ගැටුමක් නැහැ. කායිකවත් වෛරයක් නැහැ. හැබැයි අපි ජවිපේට ආදරය කළා. ජවිපේ කියන්නේ මේ මහපොළොවේ තිබිය යුතු පක්ෂයක් වෙලා තිබුණ කාලෙකදී. හැබැයි අද ජවිපේ කියලා කියන්නේ තමන්ගේ 60,000ක් මරපු ඒ මැරිච්ච මිනිස්සුන්ගේ පැත්තව පලාතවත් බලන්නේ නැතුව මැරිච්ච මිනිස්සුගේ දරුවන්ට දරුමල්ලොන්ට ඒ පවුල් වලට උනේ මොකද්ද කියලාවත් බලන්නේ නැතුව රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ खलिसमे बेल्ट कद करना टई के दानेतम जविपे दंगिने जविपेट अनिच्चावत संकार मेवागे वीडियो दिनपता नरबन अपे चैनल सब्सक्राइब करना।